ඔබ බොහොමත්ම ආදරය කරන ජ්‍යොතිර්වේදී ආචාර්ය ක්‍රිෂාන් නිලංග මහත්මයාත් අපිත් එක්ක ඉන්නවා. අයබෝවන් සුබ දැසනක්. ආයුබෝවන් සුබ දැසනක්. ඉතින් මෙතුමා අපේ මැදිරියට ආව ගමන් ඔබ දන්නවා ඔබට දුරකථන මාර්ග විවෘතයි කියලා. මම මතක් කරන්නම් අපේ ස්වර්ණවාහිනී මැදිරියේ දුරකථන අංකය 0112 599 132 0112 599 132 කියන දුරකථන අංකය ඔස්සේ ඔබට පුළුවන් ඔබේ හඳහන සජීවීව පරීක්ෂා කරවා ගන්නට කියනකොටම මතුගමින් අපිට දුරකථන හැමදමක් යනවා සචිනි. ආයුබෝවන් සුබ දැසනක්. ආයුබෝවන්. උපන්දිනේ කියන්නකෝ. 2022 දෙවැනි මාසේ 24 පෙබරවාරි මාසේ 24. ඔව්. උපන්න වේලාව පස්වරු 7:35 පස්වරු 7:35. කොහෙද ඉපදුනේ? කළුතර හොස්පිටල් එක. මේ කතා කරන්නේ මේ දරුවගේ අම්මද 2022 නේ පොඩි දරුවෙක්. ඔව් සර්. දරුවගේ ලග්නේ කන්‍යාද අම්මා? ඔව් සර්. ඈ? ඔව්. මම මේ අහන දේවල් වලට වැඩි කලබල වෙන්න එපා. ඔන්න නිෂේක කියන්න එපා. එහෙම වුණාම සමහරව ඇත්ත කියන්නේ. ගිය සතියේත් එහෙම එකක් වුණානේ අවසානයේ. නිකන් පන්නල ඇහුව නිසා අන්තිම මොහොතේක කිව්වා. මම මේ අහන දේට අම්මා පැහැදිලිව කලබල වෙන්න එපා. නැති එක නෑ කියන තියෙන දේ තියනවා කියන මම චක්‍රවර්තීවත් මහා බ්‍රහ්මයා සියලු දේ දන්නා නේ දෙවියන් වහන්සේගේ පුත්‍රයාවත් නෙවෙයි. හැබැයි හඳහනේ මට පෙන්වන දේවල් 99.9 නෙමෙයි අනන්තයට ඇත්ත නිසා මේ විෂය පදනමක් තියෙන නිසා මම මේක අහන්නේ. මට කියන්නකෝ දුවේක්ද පුතෙක්ද කියලා කියන්නකෝ ඉස්සෙල්ලා අම්මා. දුවේ. මට කියන්න උපතේ මේක අහන්න මොන නිසා උපතේදී සීසේරියන් සැත්කමක් වුණාද උස බර වර්ධනයේ ගැටලුවක් ආවද කිරිහිගයක් තියවද මොනවා හරි විශේෂ ඉන්සිඩන්ට් එකක් මොනවා හරි සිද්ධියක් වුණාද ඒක තවමත් පවතිනවද කියලා කියනකොට මට මේක බේරගෙන ඉස්සරහට යන්න ඕන නිසා යන්නේ මොකද නැති එකක් නෙමෙයි තාන්නේ විශේෂ මොනවා හරි කිසියම් සිද්ධියකට මුහුණ දුන්නු දරුවෙක් ඒ නිසා මේක අනේ කතා බහ කොහොමද උස බර වර්ධනයේ කොහොමද උපදේ කිරි තිබුණාද සීස කරාද මොනවා හරි බේබි රූම් යන කතන්දරයක් වුණාද මොනවා හරි සිද්ධියකට මුහුණ දීපු දරුවෙක්ද කියලා කියන්නේ ඒක නිකන් මේ කට කහනවට අහන එකක් නෙමෙයි ඈ ඔබතුමිය ඇත්ත කියනවා වානාවරණය වෙන්නේ දරුවන් ආවරණය වෙන්නේ නැහැ දැන් මේ සියල්ලෙන් මෙදිලා ගමනක් යන්න පුළුවන් නිසා මේක අහන්නේ. ඒකයි අහන්නේ. නැත්තම් අතහැරලම දාලා මේක කරන්න බෑ කියලා නිකන් ඉන්නවා. කියන්නකෝ අම්මා. දරුවා දුන්නේ නැත්නම් සාමාන්‍ය විදියට තමයි. හැබැයි අවුරුද්දක් වෙනකම්ම දරුවව මේ ක්ලිනික් වලට දැම්මා. මොකද්ද හේතුව? ඒක තමයි මම අහන්නේ. මේක ස්නායුසල් උදරගත ගැටලුවක් තියෙනවා. මට මම දැන් වෛද්‍යවරයා නෙවෙයිනේ. ඒතර මට මේක හරියට ඔයාගෙන්ම තමයි අහන්නේ. ඉන්සිඩන්ට් එකක් තියෙන බව දන්නවා. මොකක්ද කියන එක ඒක විවිධාංග ස්නායුසල් උදරේ තුනටම සම්බන්ධ වෙන්න පුළුවන්. එකක් වෙන්න පුළුවන්, දෙකක් වෙන්නත් පුළුවන්. ඒ නිසයි මේ අහන්නේ. ඒකයි කිව්වේ. මොකද්ද? හේතු කිහිපයක්ම තිබුණා සර්. ඒ මොකද්ද කියලා තමයි මේ අහන්නේ. ඒකයි මම කිව්වේ. මුලින්ම පපුවේ සද්දයක් එනවා කියලා කිව්වා. හා. ඊට පස්සේ ඒකේ ප්‍රශ්නයක් නැහැ කිව්වා සර්. හරි. ඊට පස්සේ ආයෙමත් ඔළුවේ තෙල් වල ප්‍රශ්නයක් තියෙනවා කිව්වා. හා. ඒකත් ප්‍රශ්නයක් නැහැ කිව්වා. හරි. ඊට පස්සේ දරුවා ළමයි වාඩි වෙනකොට වාඩි වෙන්නේ නැහැ සර්. හා. ඊට පස්සේ ක්‍රමක්‍රමයෙන් අවුරුද්ද පහ වෙනකොට දරුවා වාඩි වුණා. හරි ඒක තමයි මම දැන් අද මේ ප්‍රශ්නේ නෑ මම ඔයාලට කිව්වේ ඒකයි. අද මේ වර්තමාන මොහොතේ ඒ ඇතිවෙච්ච කිසි දෙයක් දැන් නෑ දැන් ඒවා නිවැරදි වෙමින් යන වෙලාව. නමුත් මුල් අවස්ථාව අමතක කරලා නීෂ මේක කතා කරන්න ගියාම ජ්‍යොතිර්විද්‍යාවේ පදනම් වලට මහා හානියක් වෙනවා. මේක අරටුවක් ඇති විෂයක්, පදනමක් ඇති විෂයක්, මේක මූලධර්ම මත ගොඩනගෙන විෂයක්. මේක ආවර්තවගේ පළවෙනි මූලධර්මයේ හයිඩ්‍රජන් විභේදනය වුණේ බැහැති වෙන තත්ත්වයක්. ආලෝකයේ වර්තන චුම්බක ශාස්ත්‍ර පාඩම, ජ්‍යාමිතිය, ප්‍රමේය විලෝම මේක නිකන් විද්‍යාත්මක විෂයක්. මේක නිකන් එහෙම අහන්න නැතුව ඉස්සරහට ගියා නම් ඔය ටික අමතක කරලා ඉවරලා අම්මත් කල්පනා කරයි මේකට මේ ටික පෙනුන්නේ නැද්ද කියලා. හරි. දැන් අම්මා හොඳට අහගන්න ඉතාම හොඳ අනාගතයක් සහිත දුවෙක් හරිද ඉතාම හොඳ අනාගතයක් සහිත දුවෙක් හොඳ ගමනක් යන්න පුළුවන් දුවෙක් ආයේ අපි කියන්නේ මල්ටි ෆන්ක්ෂන් කියලා නේ අපි කියන්නේ මල්ටිපල් කියලා කියනවා නටනව නම් නටන සින්දු කියනවා සින්දු ඔව් මල්ටි ටැලන්ට් ඒකට අපි කියනවා මෙන්න මේ විදිහට හැම දෙයක්ම හොඳින් ඉස්සරහට කරගෙන යන්න පුළුවන් හොඳ බුද්ධිමත් දරුවෙක් කිසි දෙයකට බය වෙන්න එපා ආයි මං වගේ අයගෙන් හඳහම් බලන්න මේ ළඟපාතක ඕන වෙන්නෙත් නෑ ආයි 2027 ජූනි මාසේ දෙවෙනිදා හඳහන බලා ගත්තා නම් ඇති ගමනක් යනවා ඊට අමතරව චූටි දෙයක් දැනගන්න මේ දවස්වල ඇඟේ රෑෂ් ඇලර්ජික් හැමේ මොකක් හරි වෙනස්කමක් අම්මා මේ දවස්වල දකින්නවද ඒක හරියට උත්තරේ දෙන්න ඕනේ එච්චරයි මට දැනගන්න තියෙන්නේ හැමේ රෝගයක් නෑ සර් ඒ වුණත් මේ ළඟදී අහම්බෙන් දැනගන්න හම්බුණා හිමෝග්ලොබින් ඇඟේ අඩුයි කියලා හා ඉතින් දෙයියනේ දැන් මම මුලින් ඉඳලා මම ස්නායු සෛල රුධිරගත ගැටලුවක් ගැන මම මේ අහගෙන ආවනේ එතකොට ඔයා කිව්වේ නෑනේ ඒ ටික අර ටික විතරක් කියලා නතර කරා ඒකට අවශ්‍ය කරන දේවල් බෙහෙත් ටික ගන්න ඒක කලබල වෙන්න එපා. හරිනේ? බෙහෙත් කරනවා සර් ඒ වුණාට ඒක වැඩි වෙන්නේ නැහැ. නෑ කලබල වෙන්න එපා ඒක නිවැරදි වෙනවා අම්මා.
ඒක නිවැරදි වෙනවා. මම ඒකනේ මුලින් ඉඳලා ස්නායු සෛල රුධිරගත පැහැදිලි ගැටලුවක් තියෙන මේක අමතක කරලා ඉස්සරහට යන්න බෑ. ඒක ගැන කලබලයක් හදාගන්න එපා. ඒක නිවැරදි වෙනවා. ඒක නිවැරදි වෙන්න ගත වෙන කාලය ටිකක් වැඩි. මොකද මම ඒක හැවේ බුදගෙන් යන දසාව ඊට පස්සේ කේතු. කේතු නිසා තමයි අර හැමේ කතන්දර ටිකක් ඒක හැව්වේ. ඒකෙන් පස්සේ සිකුරුට යනවා. බය වෙන්න එපා. අනාගතයේ කිසිම දවසක මේකෙන් හානියක් වෙන්නේ නැහැ. මේක ඉතාමත් ක්‍රමානුකූලව නිවැරදි වෙනවා අම්මා. අම්මට තියෙන ප්‍රශ්නේ ඒක නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. වෛද්‍යවරු දෙන උපදේශ හරියට පිළිපදින්න. ජ්‍යොතිර්විද්‍යාත්මක පැත්තෙන් අපේ පැත්තේ කාරණා නැහැ. කිසි ගැටලුවක් නැහැ. දරුවා නිවැරදි වෙනවා බය වෙන්න එපා. හරි. වෛද්‍යවරු මේක ලොකුවට ඇඟට ගන්නේ නැහැ නේ. ඒගොල්ලෝ කියන්නේ කාලයක් යනකොට මේක හරියයි කියලා කියනවා නේද? ඔව් විටමින් එහෙම දෙන්න කියලා කියනවා වැඩි හිතන්න එපා කියලා කියනවා. ඉතින් මං කියන්නේ ඔච්චර තමයි වැඩි හිතන්න එපා. මේක නිවැරදි වෙනවා. ඒකනේ මම මුලින්ම කිව්වේ උපතේ මෙහෙම ගැටලු ටිකක් තියෙනවා. මේක දැන් නිවැරදි වෙමින් යනවා. ඒක ක්‍රමයෙන් නිවැරදි වෙයි. කලබල වෙන්න එපා. අනාගතේ සුබයි. සියලු දේ හොඳයි. මේ මහ පොළොවේ මිනිස්සුන්ට විඳින තියෙන සියලු දේ විඳින දුවක් හැඩ වෙනවා, ලස්සන වෙනවා. හොඳට පාට වැටලා හොඳ අනාගතයක් හදාගන්න බය වෙන්න එපා. හොඳයි. බොහොමත්ම ස්තුතියි සචිනි මහත්මයා අපිත් එක්ක සම්බන්ධ වුණාට. දැන් මම මේ කල්පනා කරේ උදේ පාන්දරම හයිඩ්‍රජන් විභේදනය වෙලා ආලෝක මගේ ඔළුවත් එක්ක මොකක්ද වෙලා ගියා. උදේ පාන්දරම. ඇයි දැන් ඒ කොහොමද එහෙම කියන්නේ? දැන් මම ඇත්තටම මේ බලාගෙන ඉන්නේ දැන් සමහර වෙලාවල දැන් එතෙමේ සඳහන් කරපු විදිහට රුධිරගත ස්නායු ප්‍රශ්න තියෙනවා. තිබිලා තියෙනවා. හැබැයි දැන් ඒක හදානෙන් කියන විදිහ දැන් මට බලාගෙන ඉන්නකොට කියන්න මූල ධර්මයේ කියන්නම්. මේ ජන්මපත්‍රය ඉස්කෝලේ යන කාලේ ෆිසික්ස් කරාට පස්සේ ඔව් කරේ නෑනේ. මම නේද හැමදාම ෆිසික්ස් මම කැමති විෂයන්නේ. දැන් මේ හඳහනේ ඕනම කෙනෙකුට දැන් මේ උපන් වෙලාව දැන් මේක රිපීට් කරලා ගත්තොත් ගන්න තුන්වැන්නේ චන්ද්‍ර කේතු ඉන්නවා. සඳු කේතු එකට ඉන්නවා. මේ ළමයා කන්‍යා ලග්නේ. උපදින්නේ බුධගේ මහ දසාවෙන්. 22 වෙනි දෙරකානාධිපති කුජ. චන්ද්‍ර කේතු තුන්වැන්නේ එකට 22 වෙනි දෙරකානාධිපති කුජ උපදින්නේ බුධගෙන් කුජ සිකුරු එකට. හරිද? මෙහෙම වුණාම මේ ෆෝමියුලා එක මෙන්න මේ සෙට් එක එකට එකතු වුණා. ඊට පස්සේ අපි හිතමු අපි දානවා රසායනික සංයෝග කීපයක් එකට. ඒ රසායනික සංයෝග කීපය එකට දැම්මයින් පස්සේ පුපුරනවා. දැන් මං කියන්නේ ඔන්න වගේ එකක්. හරිද? එතකොට මෙන්න මේ කට්ටිය මෙහෙම එකට උනායින් පස්සේ උපතින්ම ස්නායු සෛල රුධිරගත පැහැදිලි ගැටලුවක් හදනවාමයි එක නියතයක්. හරි හැබැයි වැඩේ තියෙන්නේ මේක ස්නායුද මේක රුධිරයේද මේක සෛලවලද කියලා බෙදාවෙන් කර ගැනීමට තරම් මම තාම දියුනේ නැහැ ජ්‍යොතිර්විද්‍යාව දියුනේ ඇති මේ මගේ අධ්‍යාපනය තුල ඒ අධ්‍යාපනය මට නැහැ ඒ නිසා තමයි අහන්නේ ස්නායුද සෛලද රුධිරයේද කියලා. එතකොට මේක පැහැදිලිව තියෙනවා. ඒකයි මම කිව්වේ ඒක අමතක කරලා මේ හඳහන කතා කරන්න බෑ. මෙයාගේ අනාගතයේ ඔය අධ්‍යාපනය වෙනත් කාරණා කතා කරන්න ගියොත් ඒක අමතක කළා ඒකෙන් වැඩක් නැහැ. අනිත් එක මම ඒකෙක දැන් මේක නිවැරදි වෙමින් දැන් ඒ දැන් අපි හිතමු ගිනිගොඩ ආසන්නයේදී දැනෙන රස්නේ ගිනිගොඩෙන් ක්‍රමයෙන් ඈත් වෙන දැන් රස්නේ අඩු වෙමින් පවතිනවා. දැන් ඒ තත්ත්වය අඩු වෙමින් ගිහිල්ලා දරුවා නිවැරදි දිශාවට දිරෙනවා. හැබැයි ඒකට තව අවුරුදු 10ක 11ක විතර කාලයක් ඉස්සරහට යනවා. ඔයාලට තේරෙනවද? ඒක එකපාරට නිවැරදි වෙන්න මම එකක වෛද්‍යවරු මේක ගණන් ගන්නෑ. ඒක සාමාන්‍ය තත්ත්වයක් ක්‍රමයෙන් වර්ධනය වෙනවා. යථා තත්ත්වයට පත් වෙනවා කියන එක තමයි ඔබ සඳහන් කරන්නේ. යථා තත්ත්වයට මේ අනිවාර්ය යථා තත්ත්වයට පත් වෙනවා. මේ ළමයා මේ දුව හරි සුන්දර ඔයා වගේ කෙනෙක් ලස්සන රූපයක් හැදෙනවා. ඒ වගේම හොඳට ඉගෙන ගන්නවා. කිසිම අඩුපාඩුවක් ඇති වෙන්නේ නැහැ. හැබැයි ඉතින් මේක ජ්‍යොතිර්වේදයේ මං කියන්නේ පදනමක් ඇති විෂයක් නිසා මම මෙහන්නේ. ඉතින් මේක අර මං කිය ආලෝකයේ වර්තන චුම්බක ශේෂ්ත්‍ර වගේ දැන් මේ ප්‍රිස්මයක් තුලින් ආලෝකය ගමන් කරා කොයි දිශාවටද යන්නේ ඒක ප්‍රිස්මේ ඩැමේජ් වෙලා දුන ඒක ආලෝකය හැරෙන්නේ කොහොමද ඒ ඔක්කොම ටික මේක ඇතුලේ තියෙනවා. ඒකයි මම මෙහෙම කිව්වා. විද්‍යාව සයන්ස් ෆිසික්ස් තියෙන්නේ මේ. ඒක තමයි මං කිය ඉස්කෝලේ යන කාලෙන් පස්සේ ඔය දැන් අද කතා කරා මම ආයේ. ගොඩක් කාඩ වාසනේ. හොඳයි අපිත් එක්ක දමයන්ති මහත්මිය නේද සම්බන්ධ වෙන්නේ බණ්ඩාර වලින් ආයිබෝවන් සුබුදැසනක් ඔබතුමියට. ආයිබෝවන් උපන්දිනේ කියන්නේ 84 1984 පෙබරවාරි 20 දෙවෙනි මාසේ 20 හරි. පස්වරු 1:40ද. පස්වරු 1:40ට කොහෙද ඉපදුනේ? බණ්ඩාරවල මේ අයිස් ලැබිරි වල කියලා තමයි කියන්නේ. හරි. මේ ඔබතුමියගේ හඳහනද? ඔව්. ලග්නේ මිතුනද? වෘශ්චික දින තියෙනද? මොකක්? වෘශ්චික දින තියෙන්නේ. ආයි කියන්නේ 1984 දෙවෙනි පෙබරවාරි 20. පෙබරවාරි 20. පෙරවරු 1:40ට. පෙරවරු මම පස්වරුනේ අරන් තියෙන්නේ. හරි මගේ අතේ වැරද්දා. වයසයි දැන් කන් ඇහෙන්නේ නැහැ අප්පා හරියට. මගේ හඳහනනේ. බොහොම අපූර්ව හඳහන් බලන විදිය 2:00මාරයි 5:00යි 7:00මාරයි 10:00යි 12:00මාරයි 15:00යි. පහුගිය අවුරුදු 15 ඇඩ්‍රස් නෑ නීෂා. හොඳේ. ආර්ථිකයේද
සෞඛ්‍යද අරකද මේකද විවාහයේද වසේරම හොඳ නැහැ. දැන් නම් හොඳ වේගෙන එනවා. දැන් හොඳ පැත්තේ නෑ. දැන් හඳහම් බලන්න හේතුවක් නෑ. දැන් හොඳයි. පහුගිය කාලේ තමයි මේ අලකලංචි සේරම තිබුණ. මට කියන්නකෝ විවාහය හොඳින් සිදෙන ශනි මංගල දෝෂයක් තියාගෙන විවාහ වුණා. ඩිවෝර්ස් එක අතේ තියන් විවාහ වෙන්න. සෙපරේට්ද අල්ලපු ගෙදරද වෙන ගෙදරකද මන් දන්නේ නැහැ. දැන් හැබැයි ඒවා නිවැරදි වෙන්නත් පුළුවන්. එතකොට ඒ කාලේ ඉක වුණාද ආර්ථිකය කොහමද ආර්ථිකය විනාශ වෙලාද මට මාත් එපා වෙලා හිටියා. හොඳ විදේශගත යෝගිතුන් ලංකාවෙන් ගිහිල්ලා මං තනියම ඉඳලා ආවද මේ ඔක්කොම ටික කියන්නකෝ. දැන් අවුලක් නැහැ. දැන් හඳ හම්බලන වෙලාව නෙමෙයි. බලන්න ඕන කාලේ පැන්නා. දැන් කියන්නකෝ මේ මං කියන ඒ ඉතිහාසයේ කාල පරාජය කොයි වගේද කියලා කියන්නකෝ. ආර්ථික මාස සෞඛ්‍ය විවාහයක් පොඩි සල්ලි නැති කමට මොකද කමට දෙන්න ඇවුන්නේ ටීවී එකේ හඬ අඩු කරගෙන හරියට කියන්න මට ඇහුන්නේ කියමු මෙලෝදයක්. නැති කිව්වා ඒ විදිහට ප්‍රශ්න ගොඩාක් තිබ්බා. විවාහය විවාහයක් තියෙනවා. ආර්ථිකය ආර්ථිකේ කලින් නම් තිබෙම නෑ. දැන් ඉන්නත් හොඳයි වෙනවා වගේ තියෙන නේද ප්‍රශ්න අඩුයි තිබ්බා. හරි. එතකොට සෞඛ්‍ය තිබ්බලේක ගොඩාක් තිබ්බා. ඉතින් ඇගේ පුතේ අමාරු දවස් කීකලේද? ඒකනේ දෙයිනේ මම මේ අහන්නේ පහුගිය අවුරුදු 15ක් 20ක් ඒ ඩ්‍රස් නැහැ කියලා කිව්වේ ඒකයි. අනේ අම්මෝ විවාහයේ තියෙන්නම් වාලේ තියෙන්නේ නැති මා තින්නම් වාලේ ඉන්නේ නැති සෞඛ්‍ය මට කොන්ද කකුල් දනි සතපය රිදෙනවා ඔළුව රිදෙනවා කොණ්ඩේ යනවා ආච්චි වගේ කෙන්දිරි ගාගෙන මට නියම් මට මාව එපා වෙච්ච තත්ත්වයක්. ඒකට මට නීෂා මං එපා වුණා පස්සේ මට ආයෙ අනික් කවුරුත් ඕනේ නැහනේ. එතකොට මම පැත්තකට වෙලා මගේ පාඩුවේ ඉන්නවා. එහෙම තත්ත්වයක් තමයි පහුගිය කාලේ. දැන් ඔයාට හොඳයි. කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඇස්වල රෝග හදනවා. හරිද? ඇස්වල රෝග හදනවා. හරිද? ඔළුවේ කැක්කුම් හදනවා. මේවෙන් ටිකක් පරිස්සම් වෙන්න ජ්‍යොතිර්වේදියෙක් හම්බෙලා ඒවට අවශ්‍යවත් පිළිවෙක් ගන්න. දැන් නම් හොඳයි ව්‍යාපාරයක් පටන් ගත්තත් එහෙම තමන්ගේ දෙයක් කරත් විදේශගත වුණත් ඕනම දෙයකට සියල්ල හොඳින් සිදුවෙන කාල පරිච්ඡේදයක් ආරම්භ වුණා. හරි නේද? ගිය මාර්තු 29 සියල්ල හොඳින් සිද්ධ වෙන කාල පරිච්ඡේදයක් ආරම්භ වුණා. මොනවද දැනගන්න ඕනේ? සර් මගේ මහත්යාගේ වෙලාවක් නැහැ. මට පොඩි දෙයක්වත් දැනගන්න විදිහක් නැහැ එයා ගැන. කාගෙනද? මහත්යා ගැන පොඩි මහත්යා ගැන. ඉතින් මහත්යා ගැන දැනගන්න දෙයනේ මහත්යාගේ උපන් වෙලාව උපන් දිනේ උපන් තැන ඕනේ. එහෙම නැතුව හඳහන් බලන්න බෑ. බෑනේ සර්. බෑ. බොරු කතාවක්. හරි. ලග්නේ තියෙනවා නම් හඳහන හදා ගන්න පුළුවන්. උපන් දිනේ ලග්නය තියෙනවා උපදින වෙලාව හදා ගන්න පුළුවන්. අනේ හරි. හොඳයි. බොහොමත්ම ස්තුතියි දමයන්ති මහත්මිය අපිත් එක්ක සම්බන්ධ වුණාට. ඉතින් ඔබටත් පොයව මේ පැත්තට ආවතින් ඔබේ හඳහන පරීක්ෂා කරවා ගන්නට සජීවීව. හැබැයි මේ වගේ කට්ටිය මේ පැත්තට නාවට කමක් නැහැ. ඒකෙන් දැන් පහුගිය අවුරුදු 15ක් 20ක් විනාශ වෙලා ඒ ජීවිතේ කියන්නේ මම කියන්නේ දැන් 84 නේ. 84 82 හරිනේ 84. එතකොට මේක හොඳට කල්පනා කරගන්න අපේ ගෙදරත් එක ඛේද වාචකයක් මේක කියන්න මේක හැමදාම කියනවා. අනේ එන්න තරම් එන්නේ ගඟට වැටිලා වතුර පෙවිලා පෙනහැල්ලට වැලි ගිහිල්ලා හිර වෙලා මැරෙන්න ඕන වෙන තියෙන කට්ටිය මං කියන්නේ එහෙම කට්ටිය කියලා. එක්කෝ එන එකාට පිස්සු. ළමයාට ගෙදර පිස්සු. එහෙම නැත්තම් සම්පූර්ණ ලෙස අධ්‍යාපනය කඩාකප්පල් වෙලා. දුවණියක් නම් ආයෙ ඉතින් ගන්න සසරක් නැහැ වෙන්න තියෙන ඔක්කොම ටික උණයින් පස්සේ තමයි අම්මට ආපොච්චරේ හඳහම් බලන්න මතක් වෙන්නේ. එහෙම නැත්තම් කරපු ගියපු සියලු දේ මහඟකට ගිහිල්ලා නැත්තම් විවාහය නෑ. අනේ දෙයනේ එකම ඛේද වාචකයක්. ඒ කියන්නේ මම සක්‍රය හරි සක්‍රගේ පුතාර කවුද ඇමති කෙනෙක් කිව්වාගේ වයිම හරි එහෙම නැත්තම් මහ ඖෂධ හරි සියලු දේ දන්න චක්‍රවර්ති හරි එහෙම නෑ. මටත් කරන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. එතකොට ජීවිතේ වරදින්න කලින් අර පුංචි දරුවෙක්ගේ හඳහන් ඒ වගේ කුඩා කාලයේදීම නැත්තම් මේක දන්නා දැනගන්නා පළවෙනි තප්පරේම මේ පිළිබඳව අවධානය යොමු කරලා මේකෙන් ගන්න පුළුවන් වැඩේ ගත්තොත් අනිත් හැමදේම කරනවනේ අපි අනවශ්‍ය මුදලුත් නාස්ති කරනවා නිසා Taman දන්න ජ්‍යොතිර්වේදියෙක් ගාවට ගිහිල්ලා මේ වැඩේ හරියට දිශානතියකට ගන්න. එහෙම කියන්නේ දැන් බලන්න විවාහ වෙච්ච කෙනාට වෙච්ච විපත්තිය දැක්කනේ. එහෙම වුණාම විවාහයත් සාර්ථක නැහැ. සෞඛ්‍ය සාර්ථක නැති කෙනාට විවාහය සාර්ථක වෙන්නේ නැහැ. ආර්ථිකය සාර්ථක නැති කෙනාට විවාහය ජීවිතය සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් මේ කරුණු ගැන පොඩ්ඩක් හිතලා දුරදිග යන්න එපා. මේ විෂයේ තරම් ලොකු විෂයක්. හැබැයි ඉතින් ජනප්‍රියය පස්සේ යන්න එපා. මේ මාධ්‍ය සංදර්ශන පස්සේ යන්නත් එපා. තමන්ගේ ගමේ තමන් දන්නා අඳුරන පෞද්ගලිකව දක්ෂකම් තියෙන ජ්‍යොතිර්වේදීන් ඉන්නවා අනන්ත අප්‍රමාණ නැහැයි කියලා කියන්නේ නැහැ. මම පොරයි කියලා කියන්නෙත් නැහැ. විෂයේ තරම් දක්ෂයි නිසා ගිහිල්ලා මේ වැඩේ විසඳ ගන්න උත්සාහ කරන්නකො මේ ඛේද වාචකෙන් පුළුවන් තරම් අපි අයින් විශේෂයෙන් මේ තරුණ ප්‍රජාව මේක ප්‍රතික්ෂේප කරමින් යන නිසා පුදුම ඛේද වාචකයක්. දැන් මම ඊයේ වැඩසටහනට ආවනේ. ඊයේ මම මේ ජ්‍යොතිර්විද්‍යාවේ මූලධර්ම ටික වේලාවට අපේ ඔයා වගේ හිටපු නිවේදකතුමිය බොහොම හොඳ ප්‍රශ්න ටිකක් ඇහුවා. ඇයටත් ඒ ගෞරවය දෙන්න ඕන. ඉතින් ඇයගේ ගෞරවය නිසාම ඒ අහපු ප්‍රශ්න ටික නිසාම මම ජ්‍යොතිර්විද්‍යාවේ මූලධර්ම ටික මම ඊයේ
පුළුවන් ප්‍රමාණයට කියලා දුන්නේ. ඉතින් ඒ වගේ ඊයේ වැඩසටහන පුළුවන් නම් YouTube එකේ දෙන බලන්න බලලා මේක තේරුම් අරගෙන දෙමාපිය උද්දච්ච වෙන්න එපා. ඔබ පිළිගන්නේ නැති නිසා මේක පැහැර හරින්න එපා. හොඳ දක්ෂ දෛවඥයෙක් හොයාගෙන දරුවන්ගේ තමන්ගේ ජීවිත ටික හරියට ගොඩනගා ගන්න උත්සාහ කරන්නකො. මේක හොඳ ආලෝකයේ ලොකු GPS එකක් වගේ මාර විෂයක්. ඉතින් හරියට කරාම හරිම ඉන්ටරෙස්ටිං. හරියට ලස්සනට කියන්න පුළුවන්. හොඳයි. 0112 මේ පැත්තට ඇවිල්ලා ඉන්නවා. මොකද කියන්නේ අපි ගමට යමුද? යයි. ගමට යමු. මාතර පැත්තෙන් අපිත් එක්ක ඉන්නවා මල්කාන්ති. අයබෝවන් සුබ දැසනක්. ඇහෙන්නේ පොඩ්ඩක් අයියෙන් කතා කර මං හිත මාතර අයගේ කටේ සද්දයක් තියෙනවා නේ මාතර කට්ටිය කටේ සද්ද ගැන අහන්න ඉතින් මේ ඒව ගැන කතා කරලා මගේ ළඟින්ම ඉන්නවා මට වෙන්නන්න පුළුවන්. ඔව්. ආයි ගාන්ටාරම. උපන් දිනේ කියන්නකෝ. 1997 12 මාසේ 26. 1990 ඕ පොඩ්ඩයි නෝ 1997 12 වෙනි මාසේ 26 දෙසැම්බර් මාසේ 26 රාත්‍රී 9ට මාතර කොහෙද? ඌරු බොක්ක. හරි. කොහෙද ඉපදුනේ? මාතර හොස්පිටල් එකේමද? පෙන්යාය හොස්පිටල් එකේ. කවුද මේ කතා කරන්නේ? මේ දරුවෙක්ද එහෙම නැත්නම් එයාගේ අම්මද? අම්මා. ලග්නේ කටකද දුවද පුතාද? දුව කෝ දුව? 2:00මාරයි 2:00මාරයි 5යි 7:00මාරයි 10යි 12:00මාරයි මොඩේ කියලා කියන්නේ. පහුගිය කාලේ එහෙම සාර්ථක නැහැ. කොණ්ඩේ යන්නේ නැති, කොන්ද රිදෙන, කකුල් රිදෙන, බඩ රිදෙන, අත රිදෙන, රිදෙන්නේ නැත්නම් නැතුව මන්ත්‍රය වගේ ඔක කී නැති. දෝනියන්ද තායි යක්ෂ දුවෙක් ආයේ ඉතින් අම්මයි පුතයි නැන්දම්මයි අම්මයි දුව නැන්දම්මයි ලීලි වගේ ආයි කාටවත් ඔළුව නවන්නෙත් නැහැ. මොකෙක්ක් කියන මොකක්වත් අහන්නෙත් නැහැ. කසාද බඳපු දවසට මිනිස්සුන්ට ඉන්නේ ඇඳ යට. එහෙම නැත්නම් වෙන කොහේ තමයි ඉන්න වෙන්නේ ආයි සංසාරේ තනි යකා. ඈ කට එහෙම ඇති නිකන් මේ කටර එක වගේ. අපහාස ටිකක් කරාවොන් කියන්නකෝ ඔයාගේ දුවනේ කියලා දාන්න අප්පා. විවාහය ගැන කතා කරනු ඇත්තේ. ඒක වෙනම බේරගමු. හරි මම දන්නව කතා කරන්නේ කියලා. ඒක දෝනියන්දගේ හැටි ටිකක් කිව්වනේ. ඉතින් මිනිස්සුෙකුට දෙන්න කලින් ඉතින් මොගේ අම්මේ ඉතින් මේක මේ තැන්පත් කළා අවවාද දීලා අටසිල් සමාදන් කරවලා දෙන්න වෙන්නේ. ඒක නිසා කියන්නකෝ මේ කට පුංච කොහොමද කීලිවල කියන්නකෝ. ආනුන්ගේ මං හොයන්නෙත් නෑලු. මගේ හොයන්නත් එපාලු. මිනිස්සෙක් පෙන්නෝ නහය කොටයි ගියා, කන දිගයි ගියා, උස වැඩි ගියා, කළු වැඩි ගියා, සුදු වැඩි ගියා. බුදු අම්මේ ඒක අඹලා තමයි දෙන්න වෙන්නේ මේකට. ඔව්. මෙච්චර කාල මේවා හදාගත්තේ නැත්තේ මොකද? බුදු අම්මේ මේ දෝණිය අnder මිනිස්සෙක් හොයන්න ඉතින් මේ කලුණික හොයන්නදී අමාරු වේවි. පුළුවන් උනා එකෙක් මොකෙක් හරි පෙන්නන්නකෝ බලන්න. රජාගේ පුතා පෙන්නුවත් ඇදයක් තියෙනවා මේකට. ඔව්. එහෙනම් කොහොමද දැන් මේකට මිනිස්සෙක් හොයන්න කියන්නේ? දැන් අම්මා මේ දුවට බෑනෙක් හොයනවා. මේක නම් ලේසියෙන් කරන්න පුළුවන් ගන්න මේක පාට්ට අහංකාර දෝණියෙන් දෙන්න. නැතුවට මොකද අම්මා. එයා තරම් එකෙක් තවත් නෑ මේකේ. නේ? මාතරනේ නේ? ඔව්. දැන් විවාහ වෙන්න පුළුවන්. පහුගිය මාර්තු 29 පස්සේ කෙල්ලට විවාහ යෝග තියෙනවා. ගැටලුවක් නැහැ. මෝඩියෙකුත් නෙමෙයි. මෙයා ත්‍රිවිධ හමුදාව, පොලිසිය, නීතිය, ආරක්ෂකංශ රැකියාව කරගන්න පුළුවන් තත්ත්වයක් හඳහනේ පෙන්වනවා. මෙහෙම යොමුවක් තිබුණේ නැද්ද මේ දරුවට? අයියෝ ඒ පැත්තට ගත්තා නම් ගොඩ මොනවද කරන්නේ දෝනියෙන්ද? කොහෙද? ලීසින් වැඩ අප්පා. ලීසින් එකේ මොනවද කරන්නේ? රිකවරි පැත්තේ වගේ දින්නේ. ටෙලිෆෝන් එක ඔපරේට් කරන පැත්තද ඉන්නේ? ළඟ පාත ඉන්නවද? දෙන්නකෝ බලන්න. නෑ සර් දැන් වැඩට ගිහිල්ලා. කටේ සද්ද අහන්නවට පොඩ්ඩක්. මේ මම මේ කියන එක බොරුද කියන්නකෝ. ආම්මා මම මේ කියන එක බොරුද? ඈ? නෑ ඇත්ත. හරි දැන් මේ දෝනියන්දර විවාහයක් කරගන්න පුළුවන්. කිසි ගැටලුවක් නෑ. අනාගතෙත් යහපත්. මේ වෙලාවේ විවාහ වෙනවා තව අවුරුදු 7කට හඳහන් බලන්න ඕනෙත් නැහැ. හැබැයි හඳහන් ගලපන්න කුජ 7. කුජ 7 වාසනාවන්ත පිහිටීමක් ඒ කිසි අවාසනාවක් නෑ. කටක ලග්නේ කුජ 7 යෝගකාරකය තමයි කුජ 7 ගැටලුවක් නෑ. හැබැයි ඉතින් එයා කලකම්මැලි නෑ. හරිම ක්‍රියාශීලී. රූපයක් තියෙනවා. නේ? එහෙම නිකන් නෝන්ජල් මිනිස්සුයෙකුට කැමතිත් නෑ. එයා හොයන එක්තරා જાතියක ප්‍රවුඩ් මිනිස්සෙක් තමන්ගේ ජීවිතේ සහකාරය කරගන්න හොයනවා. එහෙම ලේසි මිනිස්සුයෙකුට කැමති වෙන්නෙත් නැහැ. අනුන්ගේව හොයන්නෙත් නැහැ. මගේව හොයනට කැමතිත් නැහැ. නේද? බොහොම ලෙවල් එකට ඉන්න කෙල්ලෙක් නේ අම්මා. ගරු ගාම්භීර චරිතයක් නේ. ඒ ගෞරවය තියෙන මං අර විහිළු තහළු කරාට. ඒක නිසා කුජ 7ට ගැළපෙන කේන්ද්‍ර සටහනක් හොයාගන්න. නැත්තම් නම් ඩිවෝස් එක අතේ. හරි නේද? මේ වෙලාවේ විවාහ යෝග තියෙන බය නැතුව විවාහයට යන්න. හරි සර් ශනි මංගල ඒ කියන්නේ මෙයා ශනි මංගල දෝෂ වගේ කියන විවාහ හරියනවා. ශනි මංගල දෝෂ කුජ 4 ගැලපෙන, කුජ 1ට ගැලපෙන,
ශනි මංගල දෝෂ තියෙන විවාහ හරියනවා. ගැටලුවක් නැහැ. එතකොට සර් මට පොඩ්ඩක් දැනගන්න ඕන මේක යෝජිත විවාහයක් ඒ යාළු වෙලා කරන්නේ. අපේ අමේ යාළුලා කරන්න බෑ කොල්ල දුවලා නතර වෙන්නේ ගඟේ මුදපණී මගේ අම්මේ මේකත් එක වසන්න. ඒක නිසා අනිවාර්යෙන් කුජ 7ට කුජ 1ට ශනි මංගල දෝෂ ගැලපෙන කුජගේ බලවත්කම තියෙන කුජ උච්ච හඳහනක්. ඒ නිසා කුජ උච්ච වෙන්නත් ඕන කුජ 4 ගැලපෙන්නත් ඕන. ওই දෙක ගලපලා විවාහ වෙයි. නැත්තම් ඉතින් වසලමාරේ මිනිස්සුන්ට ඉන්න වෙන්නේ කුක්කා වගේ. හිනාය අම්මා වැඩේ හිනාය. මම මේ කියන බොරුද කියන්නේ ඔයාටවත් ඉන්න පුළුවන් ඔයාගේ දූත් එක්ක. ඇත්ත සර් ඔක්කොම ඇත්ත පොඩ්ඩක් හැරයි කක්ක. ඒක තමයි ඉතින් මං වගේ කෙනෙකුට වුණ බුදු සරණයි දෝනි අnder ඒ නිසා. යෝජිතයි හඳහන ගලපන්න කුජ 7ට ගලපන්න ශනි මංගල දෝෂ වලට ගලපන්න කුජ උච්චයි උච්ච කුජට උච්ච රවි උච්ච කුජ ගලපන්නත් ඕන. නිකන් මේ ශනි මංගල දෝෂයට ගලපලා කුජ 4ට ගලපලා විතරක් හරියන්නේ නැහැ. මේක බලය ටිකක් වැඩි. ඒ නිසා මේ බලයට බලය සමපාත වෙන්නත් අවශ්‍යයි. හරි දෛවඥයෙක් ළඟට කුජ උච්චයි. ඒ නිසා උච්ච කුජට ගැලපෙන්නත් ඕන කුජ 4 ගැලපෙන්නත් ඕන කියන කාරණා දෙකම ගලපගෙන විවාහ වෙන්න. ඒක දැනකදී අපේ එකට කිව්වා මේ පළවෙනි විවාහය හැදෙනවා. අනේ ඔය අයියෝ මේ යන්තම් සන්තම් පදන් අபிසමෙච්ච හොඳ නෑ බුද්ධාගමට තකුරා මේ යන්තම් ඉගෙනගත්ත ජ්‍යොතිර්වේද ටිකක් රටේ ඉන්නවා. මේකලා කියන බොරු ටික අහලා දැන් මේ රටේ කොල්ල කෙල්ලන කසාද බැඳ ගන්න විදිහක් නෑ. ඒ මේකක් නෑ. හරි දැන් මං ගොනේ මේ ළමයා ක්‍රියාශීලීනේ. අම්මා මෙයාට ගයිඩ් කරන්න ඕනේ නෑනේ. Tamanට දැක්මක් තියෙනවනේ. දියුණුව අපේක්ෂා කරනවනේ. පාරේ බස්ස කියන්නේ අකමැත්තෙන්නේ. දූවිලි වදින්න බෑනේ. මේකන් ඇඳේ කාටවත් නිදා ගන්නත් බෑනේ. එයාගේ දේ එයාගේනේ. මම මේ කෙටියෙන් ඉස්සෙල්ලක මම මේ ටික විග්‍රහ කරලා කියන්න කියන්නේ. ඔව්ද නැද්ද කියනකො මම පච වෙලා යන්න බෑ. ඇත්ත කියන්න බොරුයි කියලා කියන්න පුළුවන් නම් ඕක. ඒක තමයි කියන්නේ මේ කුජ 7ට එනවා කියලා කියන්නේ මහා වාසනා ගුණයක් අම්මා. ඒක හරි වාසනාවක්. එතකොට ඒ කුජ 7ට ගැලපෙන මේ කෙල්ලට ගැලපෙන මේ දුවට ගැලපෙන මේ ක්‍රියාශීලීත්වයේ මේ විඥාන ධාරාව මේ විදිහේ පරිකල්පනයක් තියෙන දියුණුවට කැමති අදහස් තියෙන කෙනෙකුට ඒ වගේ එක්කෙනෙක් එපයි ගෙනල්ලා දෙන්න. නිකන් වැනි පැද්දින මේ ළමගේ ළඟ ඉන්න වගේ කෙනෙක් දුන්නොත් ඒ හරියන්නේ නැහනේ. ඒක නිසා හොඳ තරුණයෙක්. ඒක නිසා කුජ 4ට ගැලපෙන තරුණයෙක්. කුජ උච්ච තරුණයෙක් විවාහ කරවන්න අනේ මොකක්වත් වෙන්නේ නැහැ ඔය කියන බොරු. ඒ බොරු බිල්ලෝ මුකුත් දන්නේ නැති කට මොනවා හරි කියන්න එපා. කීයක් හරි යාලා සූර්යකුත් දාන්න එපා. මුද්දකුත් දාන්න එපා. ඔය පචවල රැවටෙන්න එපා. මං කියන දේ යාලා හරියට කර කවුරුවක්වත් අඳුරන්නේ නැත්තම් දන්නේ නැත්තම් මාතර හැබැයි මම මාතර ටවුන් එකේ මේ දැන් ඉන්නේ කොළ පාර්ලිමේන්තුව ළඟ එන්නකො හම්බෙච්ච හඳහනක් හරියට කියලා දෙන්නම් මේක කරන්න දෙපාද කියලා. ආයිද ඔක ටීවී එකේ කීකින්න ගියාම ඉතින් විකාරයක් නේ. හොඳේ හොඳයි බොහොමත්ම ස්තුතියි මල්කාන්ති මහත්මිය අපිත් එක්ක සම්බන්ධ වුණාට. දැන් මාව කොහොම හරි දැන් මාව තමයි අන්තිමට කෙරවලට එන්නේ නේ. වැඩකට ඇති එකක් කිය මේ කියන්න බෑ. අර මං කර කොල්ලට හැමදාම මං කියන පව් කියලා ඉල්ල අයියෝ රටේ කාන්තාව දැකලා නැහැ. මොනවා කරා මොනවද වන්දනේ මොකක් හරි පෙරවයි මහා අකුසලයකට කොල්ලන් ලක් වෙලා ඉන්න. මං එදා හම්බෙච්ච පෙරේදා හම්බෙච්ච වෙලාවත් කිව්වේ අයියෝ මල්ලි මාර පවක් ගෙවන්නේ මොනවා කරන්නද කියලා. මේ වගේ වාරියක් නැහැ කුඩා. අවසානයේදී කොන එන්නේ මම තමයි. හොඳයි. කමක් නැහැ. ළඟපාත ඉන්න කෙනා හරි අල්ලගන්න බෑ වැඩි. හොඳයි. දැන් මට මෙහෙම ප්‍රශ්නයක් ආවා දැන් මේ කතා කරද්දී මම ඇත්තටම අද අහන්න හිටපු ප්‍රශ්නයක් එක්ක දැන් මේ මංගල කතාවක් අපි කතා කරානේ. දැන් මගේ ප්‍රශ්නය අහන්න කලින් දැන් දුරකථන හැමතුම් ගලාගෙන එනවා. අශෝක මහත්මයාත් එක්ක අපි කතා කළාම මේ ප්‍රශ්නය අහමුකෝ. අශෝක මහත්මයා අයිබෝවන් සුබ දැසනක්. සුබ උදෑසන. ආයිබෝවන්. ඔබතුමා කොහෙන්ද අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ? දොම්පේ. හොඳයි. කතා කරමු. උපන්දිනේ කියන්නකෝ. 1970 1970 හරි 3/26. තුන්වෙනි මාසේ 26. ඔව්. මාර්තු මාසේ 26. හරි. උපන්න වෙලාව? බ්‍රහස්පතින්දා උදේ 8:37ට. උදේ 8:37. ඔව් 37. කොහෙද ඉපදුනේ? දොම්පේ. දොම්පෙට යන පාර අහගන්න ඕනේ. ලග්නේ මේෂද? මේෂ ඔව්. ඕ. මේ පහුගිය කාලේ නම් බොහොම ආසාපූර්ව රඟට හිටපු බවක් පේන්නේ නැහැ. මට කියන්නකෝ ඔබතුමාට විදේශගත යෝගයක් තියෙනවා. ඇයි මේක ගත්තේ නැතු මේ ලංකාවටලා ඉඳන් මාත් එක්ක කතා කරන්න කියලා දැනගන්න කැමති ඔක්කොටම කලින්. ගියේ නෑ ඉතින් රැකියාව කරපු ඉඳලා ලංකාවේම හිටියා. ලංකාවේම හිටියා. ඔබතුමාටත් ආරක්ෂක අංශයේ නීතිය හොඳට ගැලපෙනවා, පරිපාලනය ගැලපෙනවා. මොනවද කළේ? ආරක්ෂක අංශයේ ඒක ත්‍රිවිධ මේ කම්පැනි එක ආරක්ෂක දෙවි. ඒක හොඳට ගැලපෙනවා. හැබැයි ඉතින් නම්බුකාර හිඟන්න පෞගේ කාරේ හම්බ කරපු දේවල් ඉතුරු වෙලා නෑනේ අප්පා. අනිවාර්යයෙන්. ඒකනේ තියෙන ප්‍රශ්නේ මේ වෙන මොකක්වත් නෙවෙයි යන හරි හම්බ කරපු දෙයක් ඉතුරුන්නේ නෑ. හැබැයි මං හරි ක්‍රියාශීලී, හරිම අවංකවනේ, හරි හොඳ චරිතයක්. හරි අවංකයි. ඍජුයි. ප්‍රකාශනීයතා හොඳයි.
කාටවත් ආයි නැවෙන්නෙත් නැහැ. අනුන්ගේ මගුල් මට වැඩකුත් නැහැ. මගේ ඕගොල්ලන්ට වැඩකුත් නැහැ. අල්ලපු ගෙදර කතාවුත් මට වැඩකුත් නැහැ. වයිෆ්ට එහෙම ආයි ඔබදූපයක් කියන්න හම්බෙන්නේ නැහැ. ජීවිතේට කියන්නවත් බැනලා පන්නනව නේද? මට මං කැමති නැහැ ඔය අකාගත්තය නිකන් නිකරනේ කතා කරනවා නේද? මට ඔය ටෙලිෆෝන් එක ගත්තා මල් කඩන්න තේරෙන්නේ නැහැ. මොකෝ කියන්නේ? අනිවාර්යෙන්. ඔව්. දැන් දොම්පෙනේ ඉන්නේ. එනවද ළඟපාත මම ඉන්න පාර්ලිමේන්තුවක දැන් හඳහන බැලුවනේ. මෙන්න දැන් මේ තියෙන ප්‍රශ්නේ මේ විවාහය පරිස්සංග විවාහයක් තියෙනවා නම් හොඳේ මන් දන්නේ තියෙන විවාහයක් තියෙන විවාහය පරිස්සම් කරගන්න ඕන කාලයක්. ඊළඟ 7 අවුරුදු 6 මාසෙම මෙතනතුමා එච්චර හොඳ කාලයක් නෙවෙයි. හරිනේ කොන්ද කකුල් දණි සතපය අමාරු දැනට මෙන්න පටන් ගනී. ඔලුව බර නිදිමත කම්මැලි ගා අධික කෝපයකින් තියෙන පටන් ගනී. රැකියාවත් එපා වෙන සුළු වෙලා පැත්ත කරලා විශ්‍රාම සුවයෙන් ඉන්න තරම් හිත කඩන් වැටෙන්න පුළුවන්. ඒ නිසා ලෙඩ රෝග අධික වෙනවා. විශේෂයෙන් ප්‍රෙෂර් එක ෂුගර් ප්‍රෙෂර් කොලෙස්ටරෝල් ගැන අතිශය පරිස්සමෙන් ආතරයිටිස් වෙරිකෝස් ගැන අතිශය පරිස්සමෙන් සෞඛ්‍ය පරිස්සම් කරගන්න. මේ නම්බුකාර හිඟන්න ආවොත් මං ආයි නම්බුකාර හිඟන්න කියන කෑල්ල අයින් කළා ආර්ථික වශයෙන් ශක්තිමත් වෙන අවශ්‍ය වත් පිළිවෙත් ටික ලෑස්ති කරලා දෙන්න. දැන් මොකෝ කතා කළේ? හරිද මේ ඉදිරියේ කොහොමද කියලා දැනගන්න. ඔව් එන්නකෝ මං ඊටු ටික ලෑස්ති කරලා දෙන්නම්කෝ ආයි සල්ලිත් එපා හඳහන බල් ඉවරයිනේ වැට් ටික කරලා දෙන්න. හරි සර් හරි. හොඳයි. හරි හොඳයි බොහොමත්ම ස්තුතියි ඔබතුමා අපිට සම්බන්ධ වුණාට 0112 599 132 ඔබට තවමත් විවෘතයි. ඉතින් එන්න කියලා ආරාධනා කරනවා. මේ බද්ද පොඩක් ඉන්න ආවෙලා නේ හඳහනත් බලාගෙන ඔව් හැමදේම කරගෙන යන්න පුළුවන් නේ. මම ටික ඇඟටත් පයින්නවා ටික මං අහනවා ඉතින් අම්මලා තාත්තලා එහෙම බාප්පයි පුංචි අම්මයි දෙමේ ඉන්නේ පුතේ කියපන් මෙයා සාන්ට හස්බන්ඩ් ගෙන් අහනවා මේ වයිෆ් දැන් අල්ලපු ගෙදර කෙනා කොහෙන්ද මෙයා ඔයාගෙන ආවේ ඒ වගේ වහනවා ඉතින් ගෙදර ටිකක් මීට වඩා ටිකක් සැරට වැඩි යන කෙනෙක් එහෙම කරන්නේ නැහැ කාටවත් අනාදරෙන් නෙමෙයි මේක ඇඟට වද්ද ගන්න ඕනේ මේක අපේ ඇඟේ කොටසක් වෙන්න මේක දැන් ඇතෑරලා තියෙන නිකන් අර මේ හඳාන් ගෙදර තියෙනවද මතක නැහැ හැබැයි ඔය දැන් මේ ඊටාම හොඳ කණ්ඩායමක් රටේ නිර්මාණය වෙලා ඉන්නවා දැන් අලුතෙන් අවදි වෙනවා මේ වැඩසටහන් බලලා අලුතෙන් අවදි වෙලා සෑහෙන ප්‍රමාණයක් වෙන හැබැයි ඒගොල්ලෝ හැමදාම බලාගෙන ඉන්නේ මේ වගේ ටීවී එකෙන් හඳාම් බලන්නේ. ඉතින් මේක හඳාම් 4ක් නැත්නම් 5ක් තමයි ටෙලිවිෂන් එකෙන් බලන්න පුළුවන් වෙන්නේ. වත් පිළිවෙත් ටික දෙන්න හම්බ වෙන්නෙත් නැහැ. ඉතින් ඔය මේක බලලා සන්තෝෂෙන් ඉන්න. ඉතින් මේක බලලා තව කට්ටිය සන්තෝෂෙලා ගෙදරටලා ඉතින් බොහොම චූන් එක පුටුවට දාගෙන එහෙම හරියන්නේ නැහැ. තමන්ගේ වැඩ තමන් කරගන්න ඉපයි. ඔයාට අසනීපයක් තියෙනවා දොස්තර හම්බෙලා බෙහෙත් ටික අරගෙන නේ. ඒක සනීප කරගන්න. ඉතින් ඒ වගේ මේ වැඩසටහන බලලා නිකන් චූන් එකක් අරන් ගෙදරටලා ඉන්න එපා. තමන්ගේ පවුලේ දෛවඥයා දන්නේ නැත්නම් හොඳ කෙනෙක් එහෙම නැත්නම් වෙන කෙනෙක්ගෙන් මේ වැඩේ කරගෙන ජීවිතේ ලස්සනට ගෙවන්න. ඉතින් ඇයි මේ ජීවත් වෙන අවුරුදු 70 80 කාලේ හරියට දුක් විඳින මං නම් විතර නෑ. මං නම් බොහොම විනෝදෙන් ඉන්න කෙනෙක්. ඉතින් නැවගිලුණත් බෑන්චුන් මට ඉතින් ආයි මොකුත් නෑ. වයිෆ් තුනක් කියලා දෙන යන්න කැමති නම් කියලා යන්න කිසි ප්‍රශ්නයක් නෑ. මං මේව තමයි. ඒ ජාති කෙනෙක් මට දන්නවනේ. හොඳයි දැන් අපිත් එක්ක මේ විදිහට ලේ පිරිසිදු කරගන්න ඇවිල්ලා ඉන්නවනේ කොට්ටාවෙන් ශිරෝමි සුබ උදෑසනක්. සුබ උදෑසනක්. පොඩ්ඩක් හයියෙන් කතා කරමු නේද? ඔව් ඒකනේ. උදෑසන. කියන්නකෝ උපන්දිනේ. 2006 10:30 උදේ 8:42ට ඔව් 2006 ඔක්තෝබර් මාසේ 30 වෙනිදා උදේ 8:42ට. කවුද මේ? දුව. අම්මද කතා කරන්නේ? ඔව්. මට පේන්නේ ඊට කලින් අම්මගේ හඳහන බලාගත්තොත් නාමනියා කේන්ද්‍රික ගාව වගේ කතා කරේ. අසනීපෙන් ඉන්නේ. නෑ. ටික පණ ඇතුව කතා කරන්නකෝ අප්පා. බැහැනේ කතා කරන්න මේ දැන් මේ විදිහට hina ගස්සනකොට නේද ශිරෝමි? මේ අයියෝ ෂෝක් කෙල්ලෙක්කා දැන් මේ උපන්දිනේ කිව්වේ කවද්ද 2006 නේ? ඔව්. මේ පාර දැන් විභාගේ උසස් පෙළ කරනවද? එයාට දැන් උසස් පෙළ කරන්නේ නැතුව පොඩ්ඩයි වෘත්තීය පුහුණුවකට යනවා. වෘත්තීය පුහුණුවකට යනවා. දැන් මම කියන්නම් දැන් මම ෂෝක් කෙල්ලෙක් මෝඩෙක් නෙවෙයි. අතිශය සුබදායක වටින හඳහනම් 2:00යි 5යි 7:00යි 10යි 12:00යි මේ පහුගිය අවුරුදු 12:00ටම දැක්කේ නෑ හැබැයි දක්ෂකම සුපිරි මොලයක් කුඩා කාලේ ඉතා හොඳට ඉගෙන ගත්ත දරුවෙක් එතකොට මෙයා ඉතාම සුපිරිපන් විෂයන් පිළිබඳ අවබෝධයක් තියෙනවා මෙයාට කියනකොට තේරෙනවා අහනකොට උත්තරේ කියන්න කැමති කියනවා කටපිරෙන්න ලියනකොට ලියලා නැහැ හැබැයි දක්ෂකම කවදාවත් ආවේ නැහැ සාමාන්‍ය බල ප්‍රතිඵලයේ කියනකො IT ටෙක්නොලොජි පැත්තට වාණිජ්‍ය පැත්තට හොඳට ගන්න පුළුවන් කිසි ගැටලුවක් නැහැ කියන්නකොම සාමාන්‍ය බල ප්‍රතිඵලේ A level වලට කලින් O level වල 8යි 6ක් තියෙනවා අම්මේ ඊට වඩා ඇත්තටම දක්ෂයිනේ මේ ළමයා හොඳ පරිචයක් තියෙන දරුවෙක් කියලාට තේරුන්නේ නැද්ද කොණ්ඩ යනවා කිව්වේ නැද්ද කියලා කොන්ද කකුල් දණි සතපෑරේ දෙනවා කියනද ඔළුව බර නිදිමත කම්මැලි ගති කියන කිව්වේ නැද්ද අනිවාර්යෙන් මේ ළමයා විදේශගත වීම තමයි මේ ළමයාගේ එකම අරමුණ වෙන්නේ තා ප්‍රබල වූ විදේශගත යෝගයක් තියෙන දෝනියන්ද මේක කියන්නේ නැද්ද මේ ටෙක්නිකල් මේ ටෙක් එකකට යන්නේ මොකක් හරි කෝස් එකක් කරන ෆවුන්ඩේෂන් එකක් කරන් ලංකාවෙන් පිට වෙන එකම අභිප්‍රායෙන්ද ඔව් සර් ඒක හරියටම හරියනවා
දැන් දුවගේ අපල ඉවරයි. දැන් එයා අරමුණකට යනවා වෙනදට වඩා වේගෙන් වැඩ කරන මොකද්ද කරන විෂය? නර්සින් තමයි. කිසි ගැටලුවක් නැහැ. හොඳ අනාගතයක් තියෙනවා. එයාගේ එකම අරමුණ එයාගෙන මේ වෙලාවේ සීන දකින්න අද රැටත් පිටරට යන්න පුළුවන් නන්නේ කැමතියා. වැඩේ හරියනවා. ආයි හඳහම් බලන්න එපා අවුරුදු 10කට කෙල්ලන් අතර වෙන්නේ හොඳ රටක. අනාගතයේ අතිශය සුබයි. මේ මහ පොළේ සුපිරි චරිතයක්. ඉතාම ප්‍රායෝගිකයි. හැබැයි ඇස්වල රෝග එනවා අම්මා. හරිද? ඇස් කණ්ණාඩි දාන්න වෙනවාම තමයි. එහෙම තත්ත්වයක් ඈ ඇස්වලට කණ්ණාඩි දාලා ඉන්නේ. එහෙනම් දුවගේ අනාගතේ දැන් සුබයි. මං වගේ අයගෙන් වැඩක් වෙන්නේ නැහැ. මේ මහ පොළොවේ ඉතා සුපිරි චරිතයක්. අම්මා දැන් කිසි දෙයකට බය වෙන්නේ නැහැ. පහුගිය කාලේ 4 අන්දි ගණන් ඉස්පිරිතාලෙද පිස්සන් කොටුවේද සයිකියාට්‍රික් කෙනකින් කන්සල්ටේෂන් ගන්න උනාද? ගෙදරින් යන්න හැදුවද? අධ්‍යාපන එපාම කියලා පැත්තකට බුදිය ගත්තද? එහෙම තමයි හිටියේ නේ. දැන් තමයි ක්‍රියාශීලීව ජීවිතය හදාගන්න උත්සාහ කරන්නේ. අම්මට ඒක දැනෙනවද? ඇත්තටම දැනෙනවා සර්. එහෙනම් කිසි ප්‍රශ්නයක් නැහැ අම්මා. මං වගේ අයගේ පස්සෙන් යන්න එපා. පහුගිය අවුරුදු 15 මේ දරුවට කරපු විනාශයේ වගකීම දෙමව්පියෝ ගන්න ඕනේ. ඒ තරම් ලොකු අනාගතයක් තියෙන දරුවන්ගේ ජීවිතේ තමයි මේ හඳහන් නොබැලීම තුල දැන් පහුගිය කාලයම කෙදිරි ගාගෙන හිටියේ බෑ කියාගෙන හිට තල්ලු කරන් ගිහපු දරුවෙක් නේ දැන් මේ ක්‍රියාශීලීව එයාට ලොකු ඕනකමක් තියෙනවනේ හෙට දවසේ මහ විශාල චරිතයක් වෙන්න ගෙවල් හදන්න වාහන ගන්න සල්ලි හම්බ කරන්න දැන් හරි හදිස්සි කෙල්ලට හැබැයි පහුගිය කාලේ ওই ටික කිව්වන් පස්සේ අම්මත් එක්ක නැන්දම්මත් ඔය කේන් තරම් ඇතර ගිහින් නිදා ගන්න ඇති මොකෝ කියන්නේ මම මේ කියන ඒවට ඇත්ත සර්. ඉතින් දෙයියනේ ඉතින් අනේ හඳහම් බලන්න කරටේ ඇයි අප්පා මෙහෙම දරුවන්ට කරන්නේ ඇයි මෙච්චර වටින දරුවෙක්ගේ ජීවිතේ මෙහෙම වුණේ කමක් නැහැ අනාගතේ හොඳයි බය වෙන්න එපා මෙතනින් එහාට හඳහම් බලන්න ඕනේ අවුරුදු 10කට කෙල්ල ෂෝක් ලොකු ගමනක් යනවා ආයෙ ඉතින් හඳහම් බැරිලක් නැහැ හරිනේ හරි හොඳයි කොහොමත් ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණාට කතා අම්මත් කෙදි ගගා කතා කරන්නේ ඔහොම අනේ මන්ද දැන් ඒකට දැන් මට ඕරෝ නෑ ඔයාට ඕරෝනේ මට නම් ඇත්තටම එහෙමයි දැන් මම මේ විෂය කරන කෙනානේ දැක්කම හෘදයාංගම හරි දුකක් හිතෙනවා ඒ කියන්නේ මම මේක දන්නවනේ මේෂ මම මේක දන්න බව දන්නවා මම ඒක බය නැහැ කියන්නේ සමහරු කෙනෙක් දන්නවා කියලා කියන්නේ නොදන්න එක නෑ මම දන්නවා මේකේ හතර මායින් හොඳට දන්නවා මේ විෂය සාගරයක් නම් මම දන්නේ කන් හැන්දෙන් එකයි වෙන්න පුළුවන් හැබැයි ඒකෙක් මේ ජන සමාජයේ මිනිස්සු ටිකට අවශ්‍ය කරන දේ දීලා ඒ මිනිස්සු කෙලින් කරගන්න මට පුළුවන් ඒ නිසා මම බය නැහැ මම මේක දන්නවා කියලා කියනවා ඒක ආයි කවගේ විවේචනයකට ලක් වුණත් මම දන්න දේ දන්නවා කියන බය වෙන්නේ නැහැ හැබැයි වැඩේ වෙලා තියෙන්නේ ඔක්මන් අර ඔයාලට කිව්වේ දැන් මේ සාධාරණ සාක්ෂි තියෙන වැඩේ ඔක්කොම විනාශ වුණාට පස්සේ ඒකත් ටීවී එකට කෝල් එකක් මේ මෙතෙන්ට කෝල් එකක් දීලා දැන් බලන්න තමන්ගේ දරුවනේ දෙයියනේ ඈ දැන් මේ අඳුන් වලට සපත්තු සිරප්පු වලට කන බොන ඒවට වෙන වෙන විකාර වලට අනන්ත සල්ලි වේදම් කරන රටේ මේ දරුවගේ හඳහන බලන්න මේ කීයක් හරි වේදම් කරන්න තියෙන අකමැත්ත ඒ සඳහා යම් තැනකට යන්න තියෙන කාලය ගත කරන්න තියෙන අකමැත්ත එහෙම නැත්තම් මේක පිළිගන්නේ නැති නිසා ඕන එකක් වෙද්දා ඌවබරු කියලා ගෙදරට බුද්ධච්චකමට ඉන්න මිනිස්සුන්ගේ තත්ත්වය මේ සියල්ලේ අවසාන ප්‍රතිඵලේ දරුවෝ ටිකට හරි දිශානතියක් නෑ රටේ පුදුම ඛේදවාචක ඕක ඉතින් මං ගම ඉතින් මාත් එක අමනාප වෙනවා මායක අමනාප වුණාට කමන්නේ ගමේ ජ්‍යොතිර්වේදියා ලස්සන හොඳ දක්ෂ ජ්‍යොතිර්වේදියෙක් ගාවට ගිහිල්ලා ඔය මේ YouTube වල බොරු කියන පච කියන මේ මිනිසු ගාවට යන්න එපා භාගයක් පචෝ ඔය දවසේ පලාපල කියන්නේ පච ඊළඟට මේ රාහු කේතු මාරුණාම කියනවා මෙහෙම වෙනවා කියලා ඒවා පච එහෙම නෑ පෞද්ගලිකයි හැමදේම හඳහනට පෞද්ගලිකව හඳහන බලාගෙන පොඩි උන්ට මේ රටේ පැටවු ටික ගොඩ දාගන්න මාර ලස්සන රටක් නෙමේ ඒ රටේ තියෙන පුදුම ගේදවාචකයන් දැන් ඉන්නේ භාගයක් පිස්සෝ වගේනේ ඒ ලීඩර්ස්ලා වෙන්න 90% try කරනවා ඊළඟට නායකත්වයේ ගුණාංග නැති මිනිස්සු නායක වෙන්න හදනවා ඊළඟට ඒ අවෙච්ච නායකයාට ඒක කරන්න දෙන්නේ නැතුව කකුලෙන් අදිනවා එහෙම හොඳ නෑ ඒක නිසා අපි හැමදේම බොහොම සාධාරණ යුක්තිකරක සමාජයක ජීවත් වෙන මිනිසුන් බවට පත් වෙන්න ඕන අවුරුදු 5කට නායකයෙක් පත් වුණාම ඒකයි කකුලෙන් අදින්නම තමයි බලාගෙන ඉන්නේ ඉතින් මුළු රටම වැටෙනවා ඒකත් එක්ක මගේ දේශපාලනේ නෙමෙයි කොයි ඉතිහාසෙ නිදහසින් පස්සේ හැමදාම අපි කරේ ඒක ඉතින් ඒක කරගන්න බෑ දැන් ආසන්නේ දැන් දෙන නගර සභාව ටික පත් කරගන්න බැර පුදුම කේද වාචකයන් ඉතින් ඒ බලපාන රටේ පුරවැසියන්ට මං කියන්නේ කොයි දේශපාලන පක්ෂෙද ඉතින් ඒක නිසා මිනිස් පවුලකත් එහෙමයි අම්මා එක පැත්තකට අදිනවා තාත්තා එක පැත්තකට අදිනවා පුතාලා ඉන්නේ වෙනම ලෝකයක ඉතින් ඒක ඒ පවුලේ කිසිම සහසම්බන්ධයක් නැහැ ඉතින් මේ වගේ බිරින්දෑවරු හම්බුනාම ඒ දරුවන්ට කේද වාචකයක් ඒ වගේ පුරුෂයෝ හම්බුනාමත් ඒ දරුවන්ට ඒ පවුලට කේද වාචකයක් ඒ වගේ දරුවෝ හම්බුනාමත් ඒ ළමයින්ට ඒ පවුලට කේද වාචකයක් ඒ නිසා මේ එක එක්කෙනාට මොකද වෙලා දෙන්නේ කියලා බලලා මේක ගලපගෙන යන්න හොඳ විෂයක් ඒක කොහේ හරි ගිහලා කරගන්න කියලා මේ යෝජනා කරන්නේ දැන් මට ඇඟිල්ලෙන් කියන කෝල් එකක් වහන් කියන්න කවුද 0112 නුවරඑළියෙන් ප්‍රියදර්ශිනී නේද මේ ඉන්නේ අපිත් එක්ක සම්බන්ධ වෙලා අයිබෝවන් සුබදෑසනා ආයිබෝවන් උපන්දිනේ කියන්නකෝ 1995 ජනවාරි 3 ඔව් උඩරට මැණිකේ 900 95
95 ජනවාරි 3. පළවෙනි මාසේ 3 හිමින් කියන්න. දැන් වෙලාව කියන්න. රාත්‍රී 10යි 6ට. රාත්‍රී 10යි 6ට. අපේ අම්මේ කොහෙද ඉපදුනේ? ලෝකේ හොටෙලෙගේ. ඈ? නුවර. නුවර. ඔව්. නුවර කට්ටිය විතර වේගෙන් නැහැ. නුවර කට්ටිය නුවර වෙන්න බෑ වෙන කොහේ හරි වෙන්න තියෙන්නේ. ලග්නේ සිංහද? ඔව් සර්. අප්පා. ඒ අනිත් එක්කෙනා. කියලා වැඩක් නැහැ. මේ මට කියන්න ඔයාගේ උස කීයද? ඔයාගේද මේ හඳහන? ඔව් මගේ. උස කීයද? උස උස ඉන්න 5 තුනක්. පහයි දුන හොඳට උස පේන හඳහනක් ඒකයි මම මේ ඇහුවේ. ඒ වගේම හරි මේ කතා කරන විලාසය හරි කටරකම්ම තමයි අම්මෝ කියලා වැඩක් නැහැ. දැන් මේ කතා කරන්නේ පහුගිය අවුරුදු 7 මොකක්වත් උනේ නැහැ. මම දැඟලු තරමට මට ප්‍රතිඵල හම්බුනේ නැහැ. මගේ අධ්‍යාපනයත් මම බලාපොරොත්තු වුණු තරමට උනේ නැහැ. තාමත් එහෙම මොකක්වත් වෙන පාඩක් හරියට පේන්නේ නැහැ. විවාහය ආර්ථිකයේ සෞඛ්‍ය ගැනයි මේ අහන්නේ කියන්නකෝ විදේශගත යෝගියෙකුත් හොඳට දෙනවා මෙයාටත් විදේශගත වෙන්න පුළුවන් කෙනෙක් කියන්නකෝ මම සවුත් වෙලේ අද්දාය කියලා කොන්ද කකුල් දණි සතපය රෙදිනවා තාම ආච්චි වගේ කෙඳිරි ගන්න කොණ්ඩේ යනවාද මට නිදිමතයි කම්මැලිද ඊයේ ඔක්කොම තියෙනවද? තියෙන ඔක්කොම තියෙනවනේ අම්මා තාත්තා එහෙම ළඟ පාත නැහැ අම්මා තාත්තා අම්පාරිද? ඒක තමයි මට හිතුණා පුතා දාන්න කෙනෙක් ළඟට ගිහිල්ලා හඳහන ඉක්මනින් බලා ගන්න තව අවුරුදු 3කට අපලයි 2028 පෙබරවාරි 26 න් තමයි මේ අපල ඉවර වෙන්නේ. අනේ ඔයා දඟලනවා. ඔයා ක්‍රියාශීලී කෙනෙක්. ඔයා උත්සාහ කරනවා. හැබැයි පහුගිය කාලාන්තරයකින් ඔයා බලාපොරොත්තු වෙන කිසි දෙයක් බලාපොරොත්තු වුණ ආකාරයට නොවීම පිළිබඳව තමයි ගැටලුව තියෙන්නේ. ඒ විතරක් නෙවෙයි. ඔයා මේ විදිහට ගියොත් එහෙම සයිකියාට්‍රික් කෙනකින් කන්සල්ටේෂන් කරනවා මානසික අවපීඩනය කියන එකට ලක් වෙනවා නියත වශයෙන්ම. හොඳ ක්‍රීඩිකාවක් ඉන්නෝ හොඳ කටක් තියෙනවා හොඳ ආලෝ කරොත් ඒත් ප්‍රශ්නයක් නැහැ හොඳයි IT ටෙක්නොලොජි කරොත් ඒත් ප්‍රශ්නයක් නැහැ බැංකින් පැත්තට ගියත් ඒත් ප්‍රශ්නයක් නැහැ හොඳයි මොකක්ද අනාගතේ කවුරු වෙන හිතාගෙන දින්නේ හැබැයි විදේශගත යෝගිකුත් මේක ඇතුලේ තියාගෙන තමයි කතා කරන්නේ දැන් ඒ ඔක්කොම අතෑරලා ඉඳි කතා කරලා මේ වගේ කම්පැනි එනවා සේරම අතෑරියා ඔයගේ මොකද කිසි දෙයක් බලාපොරොත්තු වෙච්ච මට උන්නේ නැහැ හැබැයි විවාහේ ඒක තමයි මම මේ කියන්නේ මේ දරුවා සීසර් කරන්න දැන් මාස කීයද දරුවට? දැන් 7යි සර්. ඔයාට කිව්වේ නැද්ද සීසර් කරන්න වෙයි වාගේ කියලා දොස්තර? කිව්වා. එහෙනම් ඒකට ලෑස්ති වෙන්නකෝ දැන්. අනිවාර්යෙන් කපලා ගන්න වෙන්නේ. ඒකට ලෑස්ති වෙන භයානක තත්වයක් නැහැ. ඒක ඉතා යහපත් වේවි. කිසි ගැටලුවක් නැහැ. අනිවාර්යෙන් සීසර් කරන්න වෙනවා. යහපත් පින්වත් දරුවෙක් හම්බ වෙනවා ගැටලුවක් වෙන්නේ නැහැ. හොඳයි. හොඳයි බොහොමත්ම ස්තුතියි. ඔක්කොම ඇතැරලා කසාදක් දඳිරලා තමයි මගෙන් අඳහම් බලන්නේ. දරුවෙකුත් ඉන්නවා. හරි ෂෝක් මංගේ මේ රටේ ඔක්කොම ටික කොහමයි. පුදුම කේද වාචකයක්. හොඳයි. දැන් ඉතින් අපිට යන්නත් වෙලාව ඇවිල්ලා තියෙන්නේ. මම අද කතා කරන්න මේ chance එකක් දෙන්න. අද මමම කතා කරන්න කියලා හිතුවා. දැන් කතා කරා හොඳටම ඇති නිසා. ඔයාම කියන්නකෝ. මට පොඩි කතාවක් පොඩි දෙයක් කියන්න දෙන්නද? කියන්න. මොකද මේ මම මේ චුට්ට කියන්නම්. ටෙලිෆෝන් නම්බර් සනම නම් ඔයා කියන්න. හඳහන් බලනවා නම් පවුලක හඳහන් එකට බලන්න පුරුදු වෙන්න මගෙන් බලනවා නම්. හරි එහෙම නැතුව හඳහන් බලන්න පුරුදු වෙන්න එපා අවශ්‍යම හඳහනක් තියෙනවා බලාගෙන මුළු පවුලක හඳහන් එකට බැලුවොත් තමයි දිශානතියක් හරියට හදාගන්න පුළුවන් නැත්නම් දැන් අර අම්මට මං කෙලිමුක සීස කරන්න වෙනවා කියලා ඒ සීස කරන දරුවගේ අනාගතය පිළිබඳ දරුවගේ හඳහනෙන් බලන්න. ඊට මහත්යට වෙන්නේ මොකද? ඒ වගේ මුළු පවුලක හඳහන් එකට බලන එක තමයි සාධාරණකම. අනිත් එක මං හඳහනක් බලන්න රුපියල් 4000ක් ගන්නවා. ගාන වැඩි. ඔන්න ටෙලිෆෝන් නම්බර් එක මගේ කාර්යාලයේ දුරකථන අංක 2. ඔය දුරකථන අංක 2කට කතා කරන්න අවශ්‍ය වෙන්නේ මගෙන් හඳහන් බලන්න දිනයක් වෙලාවක වෙන් කරගන්න කෙනෙක් විතරයි. හඳහනක් බලන රුපියල් 4000යි. ලංකාවේ කොහෙටවත් යන්නේ නැහැ. ඉන්නේ කොළඹ පාර්ලිමේන්තුව ළඟ ගෙදර විතරයි. තැපෑලෙන් හඳහන් බලන්නෙත් නැහැ. ටෙලිෆෝන් එකෙන් හඳහන් බලන්නෙත් නැහැ. ඔය දුරකථන අංක 2කට කතා කරලා දිනයක් වෙලාවක් වෙන් කරගෙන මගේ ගෙදරට ආපු කෙනෙක්ගේ විතරයි හඳහන් බලන්නේ. ඒ නිසා ඔය දුරකථන අංක 2කට කතා කරන්න කලින් දිනයක් වෙලාවක් වෙන් කරන කලින් පවුලේ අයත් එක්ක කතා කරලා තීරණයක් අරගෙන හරියට තීරණය අරගෙන විතරක් අපොයින්ට්මන්ට් එකක් ගන්න නැත්නම් හදිසියෙ දරබඩ ගාලා කෝල් කරලා ඉවරලා අපොයින්ට්මන්ට් එකක් ගන්න පස්සේ එන්නේ නැහැ. එහෙම වුණොත් මගේ කාලේ නාස්ති වෙන නිසා ඔබේ කාලෙත් අනවශ්‍ය විදිහට නාස්ති වෙන නිසා සහ අනිත් අය කාලෙත් සොරා ගන්නා නිසා අපොයින්ට්මන්ට් එකක් ගන්නව නම් ගෙදරත් එක්ක කතා කරලා හරියට තීන්දුවක් කරන් හදිසි වෙන්නේ නැතුව හිමීට කෝල් එකක් කරන් අපොයින්ට්මන්ට් එකක් ගන්න කියලා යෝජනා කරනවා. දැන් ඔය ගාන මේ කතාව කියන්නකෝ. හොඳයි. මම මතක් කරනවා ඔබේ ජනපදයේ පරීක්ෂා කරවා ගැනීමට පැමිණිය යුතු ලිපිනය නම්බර 898 A4 ජපන් ශ්‍රී ලංකා මිත්‍රත්ව පාර ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ. ඒ වගේම තමයි ආචාර්ය ක්‍රිෂාන් නිලංග මහත්මයා හමු වීමට දිනයක් සහ වේලාවක් වෙන් කර ගැනීමට මම මේ කියන දුරකථන අංක වලට කතා කරන්නට හැකියාව තියෙනවා 071 0800 900 077 38 55 935. ඒ වගේම තමයි අපේ මේ සියලුම සාකච්ඡාමය වැඩසටහන් YouTube හරහා නැරඹීමේ හැකියාව තියෙනවා. ක්‍රිෂාන් නිලංග YouTube channel එක subscribe කරේ නැත්නම් ඔන්න දැන්ම අවස්ථාවක් තියෙනවා subscribe කරන්න. අපේ මේ සියලුම වැඩසටහන් ඔබට සජීවීව නරඹන්නට හැකියාව තියෙනවා. ඉතින් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා ජ්‍යොතිර්වේදී ආචාර්ය ක්‍රිෂාන් නිලංග මහත්මයාට අපිත් එක්ක අදත් සම්බන්ධ වුණාට
ආයුබෝවන් කියලා සමුදෙනවා ලබසන්තියේ බලාපොරොත්තු. සුබ දවසක්. සුබ දවසක්.